අද වීඩියෝ එකෙන් මං ඔයාලට අරගෙන ආවේ අතේ තියෙන පොඩි මුදලට මිලදී ගන්න පුළුවන් වටිනා ජපන් වෑන් රථයක් ගැන විස්තර. මේ වෑන් රථය ගැන විස්තර කරනවා නම් මේක 20 නම්බර් නිසාන් වැනට් වෑන් රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක පෙට්‍රල්. මේ වෑන් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ බොඩි, චැසි, පේන්ට්, සීට්, අපෝස්ටරිං වගේ හැමදේම ෆොටෝස් වල විදිහටම තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන වෑන් රථයක්. ඒ වගේම මේ වෑන් රථයට අලුත් ටයර් දාලා අලුත් බැටරියක් දාලා තියෙන්නේ. වෑන් රථයේ ඔරිජිනල් පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. අයිතිකරු මේ වෑන් රථය විකුණන්නේ හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසයි කියලත් අපිට දැනගන්න ලැබුණා. ඒක නිසා මේ වෑන් රථය ලක්ෂ 12ක සුළු මුදලකට විකුණන්න අයිතිකරු තීරණය කරලා තියෙනවා. වාහනේ බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. මේ වෑන් රථය බලනවා නම් ඔයාලට කුරුණෑගලට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 070 12 89 263 කියන දුරකථන අංකයෙන් මේ වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.